find myself wondering what did happen to the last 10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set them rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure, but one day I'll be yours. ඉතින් අපි දැන් මේ ට්‍රේන් එකකින් ඇවිල්ලා බැහැලා අලගල කන්ද උඩට යනකම තමයි මේ ඉන්නේ. ඉතින් අලගල්ල එනවා නම් ට්‍රේන් එක එනවා නම් ඔයගොල්ලෝ බහින්න ඕනේ ඉහෙට. පොඩි කට්ටක් කන්න ඕනේ. කන්ද නගින්න තියෙනවා ගොඩක්. කිලෝමීටර් ගාණක් තියෙනවා උඩට යන්න. හැබැයි ඉතින් අමාරුවෙන් හරි කන්ද උඩට ගියා කියන්නේ සුපිරි. මොකද කන්ද උඩ මාර ලස්සනයි. පට්ටම වීව් එකක් තියෙන්නේ. ඉතින් එයා දෙකීම ගන්න කන්ද උඩටම යන්න ඕනේ. යලා කුඩි. හා? හා? ඔය ඔලියන්නේ. ඒක ඕනේ නෑ බා. ඒක තමයි ඔලුවද. දැන් නම් ගොඩක් උඩටම ඇවිල්ලා තියෙන්නේ. තව ටිකයි යන්න තියෙන්නේ. ඔය ඕගොල්ලන් පේන ඇති මාර ලස්සන view එකක් තියෙන්නේ. තව උඩට ගියාම මාර ලස්සනයි. අම්මෝ මට සීන අරිනේ කබේ දාලා ළඟින් තියෙන. අද මේක ගන්න. උඩට යම්බා. ඔන්න ටික ඉඳලා මාසින මේ මෙහෙන් ගියා කිවා මේ තියෙන්නේ පාර නෑ අපි ගිහලා ටෙන්ට් එක ගහමු මෙතන ගහන්නේ නේද අතන පේන්නේ නැහැ ටෙන්ට් එක ගන්න මෙතන අද උඩට ගියේ නැත්නම් වැඩකුත් නෑ බා හරි උඩට යන්න ඔව් යන් ටික ගිහින් අම්මා ඔන්න රටේ ආයේ ඉතිපාරක් තියෙනවා ඒ බරක් වෙයිද? ඔව් ටික බරක් වෙයි අපේ සෙට් එකක් එක්කින් රූම් දෙන්න නෑ. දෙන්නට තමයි. අම්මෝ මෙතන තමයි අසන. ඉතින් අපි මෙතන තමයි ටෙන්ට් එක ගහුවේ. මෙතනින් තව ටිකක් උඩට යන්න පුළුවන් ගල උඩට. ගල උඩට යනවා නම් මේ තියෙන කඹ වලින් තමයි උඩට යන්න ඕනේ. අපි ටෙන්ට් එක නම් ගහුවේ මෙතන ගල ළඟ පහළ. මොකද ගල උඩ ගහුවොත් කුලඟ සැර වැඩි. ඉතින් ටෙන්ට් එක ගලව ගන්න බලනවා. ඒකින්ද අපි අතන පහළ තමයි අපි ටෙන්ට් එක ගහුවේ. එතන අපි කට්ටිය ටෙන්ට් එක ගහන ගමන් ඉන්නේ.
අනේ කොමඩු ගෙඩිය අඩි වැස්සකුත් දෙයි වගේ Oh my god! Wow! ඒ පාර් බැංකේදී බංගේ ඔයගලන්ට කියන්න තව තියෙන දෙයක් තමයි මේ ඔයගොල්ලෝ යනවා නම් වතුර ටිකක් අරගෙන යන්න. මොකද උඩට ගියාට පස්සේ වතුර නෑ. වතුර නැති වුණොත් මාර සීන් එකක් එන්නේ. මොකද කෑම හදා ගන්නවත් වතුර නැති වෙනවා. ඒකින්ද පොඩ්ඩක් උඩට යනකම් වතුර පොඩ්ඩක් පරිස්සම් පාවිච්චි කරගෙන අරගෙන යන්න උඩට. හැන්ද ගනින්කෝ. තෙල් ටික උඩට දාන්න. එපා ඔහොම තියපන්. නෑ නෑ මොකද දන්නවද? තෙල් බං යට මැද ටික රත් වෙනවානේ. ඒක අපේ චෙෆ් දිනෙත් ඉන්නවා. ඔය අතල් දෙනවා චෙෆ් දිනෙත්. චෙෆ් දිනෙත් තාපෙල් දෙනවා. අම්බ බයිනවා කියන්නේ ඊළඟ තමයි දර බලන්නේ. ආයි. බාබුලු. මිලිගරිස්. ආර අදනම් ආද කලන්නේ දැප කොත්තුවක් දෙන්න යන්නේ ඒගොල්ලෝ ටික. අද කඩේ කොත්තු වරාදයි. නානය කඩේ කොත්තු වරාදයි. ගෝල් බේස් යන කට්ටියත් ඔය චෙක් දිනදී මුළු පොඩ්ඩක් කියලා නේද බේන්නේ. යාද බං නෑ වීඩියෝ එකට. ඒක මචං ගිහිල්ලා මේ මොවිස් කියන්න නැහැ. ඒ අර කොත්තුකට ටෙක් කියලා දාන්න. පොඩ් මේක අතරේ. මේක. හරි. නෑ නෑ මං කලවම් කරා. අවුල නැහැ. Jadi tuh gajinya lagi rasanya tuh. Chef dinner kan sudah di. Sama dia. Ayo ada pure itu mana? Lunu. Oh. Ada lunu. Apa dulu be? Memang. Ini apa bang? Kau dah ane? Lunu nanti. Iya ini. Enggak kerla di. अबे गोल्लो टिके टेंट को तो ना इधर नहीं उतना को देख उतना इवराई में हंड दी अबे दक्षक सहोदर है इन्हें तो मुझे कराने दक्षक सहोदर है मुझे कराने रिएक्शन करते हैं माको डक for आवलेंगे इन्हें बड़ा बूटा कारा अबे डेगिन अबे चेफ्टी ने तीन ना हमारे क्या नाम है चेफ्टी ने ෂෝන් මික්ස්චර් ඉන්නවා පොඩි නා ෂෝන් මික්ස්චර් අර පහන අල්ට්‍රා ප්‍රෝ මැක්ස් යකඩ පොල් ටික යන්න හදන්නේ මචං අපි යල්ලයි යල්ලේ අපේ ඔයිස්
ඕල් රවුන්ඩ් විනෝල් ඉන්නවා මොනවද කියන්නේ සල්ලිකාර බීලේ දාගත්ත මේ මගේ දාලා ගෙද වෙඩින් මොකක් අඩෝ යමකවත් තියෙන අපේ තාක්ෂණික ධනපති පුතා තාක්ෂණික ශිල්පී දෙවින්ද මහතා ඉන්නවා අපේ තාත්තා උග කියන්නේ බාබා මධ්‍යස්ථාන ඔව් දෙවින්ද අම්මගේ පොඩ ගොඩක් කියලා තියෙනවා හරි හොඳයි යන්න හදන්නේ අල්ට්‍රා ප්‍රෝ මැක්ස් එකට යන්න හදන්නේ මචල්ලා අපි යල්ලයි යල්ලේ ඔයිස් මේ බීලේ දාගත්ත මේ මගේ ඉල්ල දාපන් ඒ කාගේද රට්ටාම බෑග් එක ඔව් ඒක ආරක්ෂකේ මේ JBL එක ගහපන් වීඩියෝ එක දාලා දෙන්න ඕනනේ වීඩියෝ දාලා තියෙනවා වීඩියෝ දාලා තියෙනවා විනෝඩ් වීඩියෝ දාලා තියෙනවා වීඩියෝ තමයි දාලා තියෙන්නේ ඔව් දාලා වෙවුලනවා අපි මේක මේ වීඩියෝ එකක් කරන්න කියලා නෙමෙයි ගියේ ඉතින් වැඩි වීඩියෝ නෑ අපි තිබුණ වීඩියෝ එකෙන් තමයි වීඩියෝ එක හැදුවේ